හෙලෝ. හෙලෝ. මේ මොකද ඔයා මිස් කෝල් ගහන්නේ? අනේ ඉතින් මිස් කෝල් ගහන්න පුළුවන්ද? ඔය මතක් කරනකොට ගහන ඉතින් මිස් කෝල්. මිස් කෝල් ගහනකොට කමක් නෑ වෙන මොකුත් ඒවා ගහන්න නැතුව. ඈ? මිස් කෝල් ගහනකොට කමක් නෑ වෙන මොකුත් ඒවා ගහන්න නැතුව. වෙන මොකුත් ගහන්න නෑ නේ ඉතින් මට. නැද්ද? ඈ? මං හිතුවා ඇත් කියලා. ඔයාද ඔයාවත් හිටියනම් ගහන්න ඈ? ඔයාවත් ළඟ හිටියනම් තිබුණා කරේ. මට ගහලා තියෙන්නේ. කවුද ගැහුවේ? මගේ මහත්තයා. මට බැරි වෙයි. බෑ බෑ. ඒ මොකෝ? මේ ඔයා කවුද? අනේ ඉතින් ඒව අහනවා. අපිත් නං ගැහුවේ. ඈ? එහෙම පුළුවන් ඉතින්. මම ඔයා කවුද? ඔයාගේ ඉතින් මහත්තයා ගැහුවට මදිනේ මාත් ගහන්න මටත් ගහන්න දෙන්න බෑ. මට එයා එක්ක ඉන්න ගහනවා. ඈ? මට එයා එක්ක ඉන්න ගහනවා. අනේ මටත් චුට්ටක් ගහන්න දෙන්න. බෑ බෑ චුට්ට චුට්ට වෙන්න කිව්වොත් ගහන්න ගන්න යනවා. අනේ එක සැරයක් ගහන්න මට. නෑ නෑ ඔහොම ඉඳ ගහන්න. අපෙත් නගින ඕන මෙහෙම ඉඳන් අතේ තමයි ගහන්නේ. මේ? ඈ? ඔයාට කොහෙන්ද මේ නම්බර් එක? නම්බර් එක අවුල ගත්තා. ඈ? නම්බර් එක අවුල ගත්තා. කොහෙ තිබිලාද? බස් එකේ දීලා. මොන බස් එකේද? බස් එක වැඩක් නෑ නේ ඔයා. නෑ බස් වල අපේ නම්බර් එහෙම ලියලා දාන්නේ නෑ. ඔයානේ මේකට මිස් කෝල් එක මිස් වෙලා. මම? ඔව්. කවදද? පිස්සුදුනේ ඔයානේ පෙරේදද කොහෙද ඉඳලා ගහන්නේ? පිස්සුනේ ඔයා ඉස්සෙල්ලා ගහපන්න ගැහුවේ. අනේ නේ මං ඔය වගේ වැඩ කරන්නේ නෑ හරිද? ඈ? මං ඔය වගේ වැඩ කරන්නේ නෑ හරිද? සඳමාලි අඳුරනවා? සඳමාලි? ඔව්. ඒ කවුද? ආන බොරු කියන්න එපා ඉතින්. සඳමාලි? ඔව්. මොන අවිස්සාවේල්ල සඳමාලිද? ඔව් ඔව්. ආ ඔව් එයා මගේ යාළුවානේ. ආ. එයාට අපි සඳමාලි කියලා නෙවෙයි කියන්නේ. එහෙනම් මොකද්ද? ඒ නම එහෙට පාවිච්චි කරන්නේ නෑ. අනේ මට කියනවා ඉතින්. නිමාලි කියලා. නිමාලි? හ්ම්. නිමාලි කියනවා. එයා ප්‍රසිද්ධ නමක්ද? ඈ? ප්‍රසිද්ධ නමක්ද? නිමාලිද? ඈ? නෑ ඉතින් අපි කියන්නේ ක්ලාස් එකට මේ නිමාලි කියලා. එහෙම නෙවෙයි ඉතින් අපි දෙන්න සෙට් වෙමු කොහෙද හරි ඉතින්. සෙට් වෙමු සෙට් වෙමු. කොහෙද සෙට් වෙන්නේ? ඔයා කොහෙද ඉන්නේ? මම ඉන්නේ මාතර. මාතර අම්මෝ කොච්චර දුරද? අනේ ඉතින් එච්චර දුරක් නෑ. අපි ඉතින් ඇවිල්ලා ආතල් එකක් අරගෙන. ඔය ඉතින් මහත්තයා ගැහුවයි කියලා අපිට නෑනේ ඉතින්. මේ? ඈ? ආතල් ගන්න ඔය පැත්තේ කවුරුත් නැද්ද? නෑනේ. නැව් ගියාට පාරවල් ඉතින් නෑනේ මූදේ නේ. යා. ඈ? කියන කතා. රත් වෙන රත් වෙන සැටියේ තොටියක් පිච්චුවම මොකද්ද වෙන්නේ හලෝ? ඈ? රත් වෙන සැටියේ තොටියක් පිච්චුවම මොකද්ද වෙන්නේ? සැටිය පොඩ්ඩක් කළු වෙයි. ඈ? සැටිය පොඩ්ඩක් කළු වෙයි ඕන්න. ඔව් කළු වෙලා තියෙන්නේ ඈ? එහෙම කළු වෙන්නේ නෑ. ඈ? එහෙනම් මං තියන්න ඕනේ. මේ තියන්න ඔයා මේ ආයෙ මිස් කෝල් ගහලා මට වද දෙන්න ගන්න එපා. ඊයේ රෑ මං ඔයාට හොඳ වයින් දෙකක් කියන්න කියලා ගත්තේ. නාලා හිටියේ. ඈ? නාලා හිටියේ. ඊයේද? ඔව්. මම? ඔව්. ඊයේ නම් නෑ නෑ නෑ. ටීල් එක නාන්නේ? ඈ? ටීල් එක නාන්නේ. ටීල් එක? ටීල් දැව්ව නාන්නේ. අපේ පැත්තේ ටීලි නෑ. නෑ? වැලේව නම්? ඈ? වැලේව නම්? වැලේ නැතුව ඉතින් වෙන කොහෙ වනන්නද? ආ කෝ හම්බ යන්කෝ වනන්න මට. මොකද්ද? මට සෙට් වුණ වෙලාවක මාත් වනන හොඳට. ඔයා මං වනන්න ආවොත් මම ඔයා වනලා තියෙ ඒවා දන්නේම නැතුව. මම ඉතින් මේ කතා කරන ගමනුත් අතේ ගහන නෑ. මොකද්ද? අතේ ගහන ගමන් කතා කරන්නේ. එහෙම නෑ. ඔය ළඟ ඉන්න කෙනා වෙන්නේ නැති නේ. ඈ? ඔය ළඟ ඉන්න කෙනාගේ වෙන්නේ නැති. ළඟ ඉන්න ඔයා දැක්ක ඔයා මතක් කරන් ගහ. ඉතින් කියන කතා..